මෙහෙදි සති 3ක් වගේ ඒ කියන්නේ චූටි කාලෙකින් මට මේ හොඳ සුවයක් ලැබුණා. මං අනේක වාර පින් දෙනවා. මගේ කකුලේ ප්‍රශ්න නිසා කකුල අඩියේ තියන්න බැරුව මං රෝද පුටුවෙන් මෙතෙන් ආවේ. මං මෙතෙන්ට ආවට පස්සේ මට ඩොක්ටර්ලා මිස්ලා එහෙම ගොඩාක් උදව් කරා. මට ඒ කරපු ප්‍රතිකාර හින්දා මට දැන් හොඳට නැගිටලා යන්න පුළුවන්. කෑම කන්න එහෙමත් බැරුව හිටියේ. මට කෑම කන්න බැරුව ලෙඩ ඇඳටම වැටිලා හිටියේ. මට දැන් හොඳට කෑම කන්නත් පුළුවන්, ඇවිදලා යන්නත් පුළුවන්. ඒ මට කරපු ප්‍රතිකාර ගොඩාක් මට සහනය දුන්නා. ඩොක්ටර්ලා මිස්ලා එහෙම ගොඩාක් හොඳයි සර්ලා එහෙම. ඉතින් මම මේ හැමෝටම ස්තුතිවන්ත වෙනවා. මම මෙච්චර රෝද පුටුවෙන් ආපු මට කන්න බොන්න බැරුව හිටපු මම මේ තරම් දුරට සුව කරගත්තා කියන එක මට මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මං අනේක වාර පින් දෙනවා. මෙහෙදි සති 3ක් වගේ ඒ කියන්නේ චූටි කාලෙකින් මට මේ හොඳ සුවයක් ලැබුණා. ඒ මේ ප්‍රතිකාර හින්දා මං හරිම සන්තෝෂෙන් තමයි මෙතෙන්ට එන්නේ. හරිම සතුටුයි මං මේ එනවා කියනකොට ඉක්මනට ලෑස්ති වෙනවා. මට බෙහෙත් ටික කරගන්න එන්න ඕන මගේ ප්‍රතිකාර හින්දා. ඇත්තටම මට ගොඩාක් සුවයි.